කළු නිල්වලා ගින් සහ කැළණි යන ප්‍රධානම ගංගා හතරක ජලයට කරදිය මුසුවීම ගැටලු රසකට හේතු වී තිබෙනවා. වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසන්නේ ඊට ප්‍රධානම හේතුව වැලි ගොඩදැමීම සහ කසල බැහැර කිරීම බවයි. කැළණි කළු ගින් නිල්වලා යන ගංගාවල ජල මට්ටම් මුහුදු මට්ටමට වඩා මීටර 5කට අධික ප්‍රමාණයකින් පහළ ගොස් ඇති බව වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසනවා. ගංගාවල ඇතැම් ස්ථාන මීටර 15 ඉක්ම වූ සීමාවලින් පහළ ගොසින් මේ ගංගා හැම එකක්ම තියෙන්නේ පතුලේ මට්ටම මුහුදු මට්ටමට වඩා මීටර 5ක් විතර පල්ලෙහැන්. විශේෂයෙන් කැළණි ගඟ ගත්තහම සමහර ස්ථාන තියෙනවා මුහුදු මට්ටමටත් වඩා මීටර 15ක් පහළ ස්ථානක් තියෙනවා. මේ මුහුදු මට්ටමට වඩා පහළ පතුලේ මට්ටම පිහිටීම කැළණි ගඟේ මෝය කටේ හංවැල්ලට යන කම්ම මේ පිළිතීම තිබෙනවා. මේක නිසා විශාල තර්ජන සාහසයක් දැන් ඉරිලා වෙලා තිනා මේ ගංගාවල පැවැත්මට. පවතින මෙම අවදානම හේතුවෙන් ගංගා ආශ්‍රිත වැලිගොඩ දැමීම් අත්හිටුවීමට හෝ සීමා කිරීමට පියවරගෙන ඇතැයිද මිගස්තන් මහත්මිය සඳහන් කළා. ඇය පැවසුවේ මේ වන විට කැළණි, දැදුරු සහ මාඔයේ වැලිගොඩ දැමීම සම්පූර්ණයෙන් තහනම් බවයි. ගංගාවල පහළ ප්‍රදේශ බොහොම ජනාකීර්ණයි. කොළ කැළණි ගඟේ පහළ කොටස බැලුවත් කොළඹ නගරයේ, කළු ගඟේ පහළ කොටස බැලුවත් කළුතර නගරයේ, ගංගේ පහළ කොටසේ ගාල්ල නගරේ, ඒ වගේම නිල්වලා ගඟේ පහළ කොටසේ මාතර නගරයේ සෑම නගරයකම පානීය ජල අවශ්‍යතාවය සම්පූර්ණ කරන්නේ ගංගේ පහළ කොටසෙන්. මේ කරදිය සැප ඇතුළට ගලාගෙන යෑම නිසා ඒ ජලයේ ගුණාත්මකභාවය අඩු වෙලා තියෙනවා. මේක විශාල ගැටලුවක් වෙලා තියෙනවා. ඒ වගේම පතුලේ මට්ටම පහළ යාම නිසා ගංගාවල යුරු කඩාගෙන යෑමේ තර්ජනය බොහෝ තියෙනවා. කීප වෙලා තියෙන්නේ අවිධිමත් වැලි කැණීම් ටියුබ් 35ක් ගොඩ ගන්න විතරයි අවශ්‍ය වෙන්නේ. නිල්වලා ගඟ දෙපස විවිධ මිනිස් ක්‍රියාකාරකම් හේතුවෙන් සෝදාපාලුවකට ලක්ව ඇති අයුරු දක්නට ලැබෙන අතර විවිධ ස්ථානවලින් අපද්‍රව්‍ය බැහැර කිරීමද සිදු කෙරෙනවා. අප වාර්තාකරු පැවසුවේ අනවසර ඉදිකිරීම්ද ගංගාව දෙපස දැකිය හැකි බවයි. වැලිගොඩ දැමීම හේතුවෙන් ගින්ගඟෙහි ඉවුරු කඩාගෙන ගොස් ඇති අයුරුයි මේ. වැලිගොඩ දැමීම නිසා කළුගඟ හිදියට කරදිය මිශ්‍රවීම උග්‍ර වී තිබෙනවා. මේ එහි වැලි තොටුපළවල් සහ වැලිගොඩ දැමීමට භාවිත කරන බෝට්ටු.